නැති ගමන් තනි මග කිම්ද නගෝ අම්බලමේ ඉඳලා අපි යමුද නගෝ. බලන්න මනෝජ්, ඒ ජන කවියේ තියෙන ඒ සංයමය සහ ඒ සංස්කෘතිය තුළ පැවතුණු ඒ සරල බව. දැන් අද එහෙම කවුරු හරි ඇහුවොත් එහෙම අනිත් පැත්තට කනට දෙයක් ගහන්නත් පුළුවන්. නගී නගී වැහි එනවා පැලට වරින්නේ. පරිසරයත් එක්ක අපි තැතින්ම බැඳෙන්නේ නැත්නම් අපි හිතනවා අපිට මොන සල්ලි මොන රස්සා මොන තනතුරු තිබුණත් මිනිස්සු මිනිහා මැරිලා. මුහුණේ තිබුණ පැහැපත්කම කොයිද නගෝ? නෙළුම් මලට පැන් ඉස්සේ කවුද නගෝ? එකට එකක් බැඳිලා තියෙන කාටද වහන්න පුළුවන්? ඉතින් දෙන්නගේම හැටි දැනගෙන දෙන්නටම පාඩුවේ ඉන්න දෙනවා. බාගේ තව දරුවොත් දන්නවා මේ. ඉතින් කාටවත් ලෝකෙට මොකද? බිඟ නෙරියේ රැලි බින්දේ ප්‍රිය ළඟුනේ මං විතරද? රසරල සහෝද වෙරළ අභියස රොමැන්ටියානු ටෙලිවිෂන් කවි යාමය.